රයිට් මේ තියෙන්නේ එන්න ජාතිය නිසාන්, මෙන්න මොඩල් එක X-Trail, නම්බරේ පේනවා, ඒක හින්දා පෙන්නන්නේ නෑ. මෙන්න කරගෙන තියෙන වින්නැහිය. මේක පෙට්‍රල් වාහනේ, මේ හයිබ්‍රිඩ් එක නෙමෙයි, නෝමල් X-Trail එක. මේකට ෂෙඩ් එකෙන් ගහලා තියෙනවා පෙට්‍රල් එකට ඩීසල්. ඉතින් ඒක සමහරක් විට මෝටර් රථ හිමියගේ නොසැලකිලිමත්කම වෙන් එක අතකින්, අනිත් අතින් පෙට්‍රල් ෂෙඩ් එකේ පෙට්‍රල් පොම්පකරුවගේ නොසැලකිලිමත්කම. සහ ඉතින් දැන් පෙට්‍රල් පම්ප් එකේ ඉන්න මනුස්සයාට වැරැද්දක් කියන්නත් බෑ. ඉතින් මේ මනුස්සයා එතන නවත්තපුවම කොහොමත් කරන්නේ ෆුවෙල් ගහන එකනේ. ඉතින් මේ මෝටර් රථයේ හිමිකරුවෝ දැනගන්න ඕනේ මොකද්ද වාහනේට ගහන්න ඕනේ ෆුවෙල් ඉන්ධන වර්ගය කියලා. ඉතින් මේ ඩීසල් පෙට්‍රල් වාහනේට ඩීසල් ගහලා දැන් මේ අපි ඔක්කොම ටික අයින් කරනවා. අයින් කරලා ඉවරලා සම්පූර්ණ ෆ්ලෂ් කරලා ඉවරලා ටැංකිය දැන් ගලවලා ඉවරලා සුද්ධ කරලා තමයි මේක හයි කරන්න ඕනේ. ඉතින් මේ වගේ අතපසු වීම් කරගන්න එපා. හරියට මොකද්ද ඉන්ධන වර්ගය කියලා සැලකිලිමත් වෙලා ෂෙඩ් එකෙන් ඔබේ වාහනේට ඉන්ධන පුරව ගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් සමුගන්නවා මිස්ටර් හයිබ්‍රිඩ්. හැමෝටම සුබ දවසක්..